Rana boys come back ඈ. ඉතින් මචං උඹලා දන්නවා ඉතින් නැතුවත් ඇති SC Rana boy. මං කලින් YouTube channel එකක් කරා subscribers ලා 200 චුට්ටයි තිබ්බේ. ඉතින් මචං ඒ YouTube channel එක ඉස්සුවා කටහඬ වෙනස් වෙලා ගණන් ගන්න එපා. ඉතින් මචං YouTube channel එක ඉස්සුවා. ඉතින් ඒ නිසා ඉතින් මං අලුත් එකක් පටන් ගත්තා මුලින් ඉඳන් මගේ පරණ account එක මම පේනවනේ. account එක උස්සලා නෑ, මොකද මගේ Google account එක උස්සලා තියෙන්නේ. ඒතකොට මගේ WhatsApp එකයි YouTube channel එකත් Google එකේ ඒ ටික ගියා. ඉතින් ඉතින් මචං මන්ත්ලියක් දාලා බියර් පාස් එකක් දාලා අලුතෙන් වැඩ පටන් ගන්න යන්නේ. account history එකත් මං නැවත පාර සීන් එක ඉන්නවා. දැන් ආයිත් ඒකත් පටන් ගන්නවා. ඉතින් මචං ඒවා තමයි කියන්න තියෙන්නේ. ඉතින් අලුතෙන් account එකකුත් තියෙනවා. ආයිත් ඉතින් මං අලුතෙන් ආවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ක් ඉතින් ගහලා දෙන්න ඕනේ මට ලස්සනටම. ඔයාලට ගිෆ්ට් එකකුත් දෙන්නම් මං ළඟදීම. ගිෆ්ට් දෙනවා කියන්නේ දැන් දෙන්නේ ඩයමන්ඩ් වලින්. ඩයමන්ඩ් වලින් කියන්නේ මං ඊළඟට දාන්න හිතන් ඉන්නේ මේ මන්ත්ලියක් තව දාන්න ඕනේ නේද අනිද්දා. මන්ත්ලියක් දැම්මම ඉතින් gift දෙනවා ඉතින්. 1 10 1 10 Ken 1 Z. මොඩ් වල පිරලා තියෙන්නේ දැන්. 1 10 Ken 1 Z 1 10 Ken 1 Z 1 10 Ken 1 Z. Gift එකකුත් දෙන්න මං බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මේ YouTube channel එකේ ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා නෑ. 1 10 Ken මේ 1 Z. මුලදී පටන් ගන්න වීඩියෝ එක මට ඉතින් ගැම්මටම සබ්ස්ක්‍රයිබර්ස් වැඩි වැඩියෙන් දෙන්න. ඉතින් මම පේනවනේ අලුතින් කම්ප්ලීට් එකක් මං ඔයගොල්ලන්ට දෙන්නම්. මේ ජෙනරල් කම්ප්ලීට් කරන්න තියෙනවා සෑහෙන මන්ත්ලි දෙකක් තුනක් දාලා වැඩි වැඩි වෙන්න ඕනේ. දැන් මේ ගන්න ඕන මුලින්ම මචං මේක කම්ප්ලීට් කරන්න බැරි වෙයි මට, මොකද තව කල් නෑ මට. මචං බූය පාස් එකක් කම්ප්ලීට් මේ ඉවෝ වොලට් එකේ ඉඳන් සේරම පටන් ගන්නවා. මේ 399 ස්පින් නම් මේකට දෙන්න තියෙනවා, තව දවස් 8ක් තියෙනවා. මේ ඉවෙන්ට් එක සේරම ඉවෙන්ට් කම්ප්ලීට් කරන වීඩියෝ එක දෙනවා. ඉතින් මචං 1 10 Ken 1 Z. පේනවනේ ඇකවුන්ට් එක ගැම්මක් කරලා තියෙනවනේ. මේ පේනවනේ ඇකවුන්ට් එක තාම හැබැයි කෝස් එක ලෙවල් 2 මයි. මේ ක්ලෝස් එක මැක්ස් කරගන්න තව ජෙම් පොඩ්ඩයි ඕනේ මට. මේ ජෙම් වලින් සොරි ක්ලෝස් එක දාගන්නත් පුළුවන්. ඉතින් මේ මම ඉතින් ඒක ලෝකෙට මොකද වෙන්නේ? ජෙම් 808යි ඕනේ බං. ජෙම් 808යි. ඔව් බං. මට ගේමක් මේක මැක්ස් කරගන්න ඕන. මේකත් ළඟදී මචං දැන් මන්ට ටිකක් දානවා ඉතින්. හරි එහෙනම් මචං එච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් මචං අපි දැන් ළඟදී වීඩියෝ එකකින් ආවම ලයිව් දෙන්න හිතන් ඉන්නවා. සබ්ස්ක්‍රයිබ්ස් ලා 50 ගැහුවා 1 10 Ken 1 Z 1 10 Ken 1 Z 1 10 Ken 1 Z. දැන් ඉස්සර වගේ නෙමෙයි ඇකවුන්ට් එක ටිකක් හොඳයි. අලුත් ඇකවුන්ට් එකකුත් තියෙනවා දැන් ලෙවල් 79 වගේ මම නෑ. මේ ඇකවුන්ට් එක මම කියන්නේ ප්ලේ කරන්න ඉන්නවා. ප්ලේ කරන්න ඉන්න ඇකවුන්ට් එක. ඉතින් මචං අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මචං කරන්න දෙන්නේ ඉතින් රණා ඉස් කම් බැක් තමයි දැන් ඉතින් දිගටම වීඩියෝ දායි.